Java Practical Coding Series එකේ primitive casting lesson එක start කරන්න අපි යන්නේ. අපි මේ දක්වා discuss කරා primitive data types ගැන. Practicals වගේම theoretical. Okay, මේ පාඩම චුට්ටක් විතර වෙනස්. අපි මේකද discuss කරන්නේ basically ඔයා තව data type එකකින් another data type එකට data කොහොමද assign කරන්නේ කියලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ගාව byte x තියෙනවා. මට මේ x assign කරන්න ඕනේ int y එකකට. data type එක change වෙනවා. කොහොමද ඔක් කරන්නේ? ඔය හැම ඩිරෙක්ට් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. දැන් ඩිරෙක්ට් කරන්න බැරි අවස්ථා තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට when assign larger data type to smaller data type අපිට මේක කරන්න බෑ මොකද compiler error එකක් එන හින්දා. අපි ඒගලට අපි කියනවා මේක අපි casting කරන්න ඕන. primitive casting apply කරන්න ඕන. අන්න ඒකේ special scenario එකක් තියෙනවා explicit casting. මේ මම දැන් discuss කර example එක byte x equal 10 int y equal x scenario එක අපිට casting explicit කරන්න ඕනේ නැහැ automatically කරගන්න පුළුවන්. අන්න ඒ වගේ වලට කියන අපි implicit type casting. මොකද int data type එක ඒ කියන්නේ left side එකේ data type එක right side එකට වඩා large type එකක් හින්දා. Okay, අපි next slide එකට යන්. ඒකේ අනිත් පැත්තේ කොහොමද වෙන්නේ කියන්නේ int එක දැන් තියෙන්නේ right එකට එනවා. ඒ කියන්නේ byte එක left එකට යනවා. කියන්නේ උදාහරණ large type එකක් කොහොමද small type එකට assign කරන්නේ. අනිව ගලට අපි special syntax use කරලා අපි කියනවා byte වලට primitive casting explicit casting කරන්න ඕන. Okay, මම මේක in detail practically කරන්න කලින් පොඩක් අපි whiteboard explanation එකට යන් මේ casting වලදී මොකද වෙන්නේ කියන එක. Right, අපි primitive data types වලදී ඔයගොල්ලෝ කතා කරා අපි byte එකට අපි lowest data type එක size එකෙන් යා 8 ඊට පස්සේ අපි කව චුට්ටක් විතර log එක කෙනෙක් හිටියා short data type එක අපි යාට අපි කිව්වේ 16 bit කියලා ඊට චුට්ටක් විතර ඊට පස්සේ int එක තමයි default data type එක integer numbers වලට 32 bit largest data type එක integers numbers වලට තිබෙ long අපි යාට කව 64 the floating point numbers වලටත් ඒ වගේමයි float හිටියා 32 bit largest data type එක double for floating point numbers 64. දැන් මම කරන්න හදන්නේ දැන් අපි මේ scenario එකේදී කලින් අපි කතා කරේ මොකද byte එකක් int එක example එක. ඒ කියන්නේ මගේ first example එක උනේ කොහොමද byte x තිබ්බා මම එක assign කරා int y එකට. ඒ කියන්නේ මගේ large data type එක තියෙන left එකේ small data එක තියෙන්නේ right එක. මම මේක කරන්න පුළුවන් small data type එක large එකට දාන්න පුළුවන්. ඒ මං ගා තිබ්බොත් එimhe int p equal 10 මංගේ byte q වලට assign කරන්න ගියොත් ඔන්න ප්‍රශ්නයක් එනවා. ඒ කියන්නේ දැන් මං ගා තියෙන large type එකක් right side එකේ left side එකේ තියෙන small එකක්. මේ large box එකේ small එකට දාන්න බෑනේ. අන්න ඔයගලට තමයි අපට මෙයාව ස්පෙෂලි මේ PO direct assign කරන්න බැරි හින්දා අපි කියනවා මෙයාට මොකද byte එකකට byte q PO direct assign කරන්න බෑ මම මේක byte වලට cast කරලා තමයි PO assign කරන්නේ. Okay, right, අපි practically කොහොමද මේක implement කරන්න කියලා චුට්ටක් discuss කරමු. දැන් මගේ byte එක තියෙනවා මේ තමයි implicit casting එක direct assign කරන්න පුළුවන් එක. මේක ලේසි. ඒතර int එක large type එක explicit casting එකේදී මේ byte එකට cast කරනවා. උදාහරණයක් විදිහට cast කරන්නේ නැත්නම් මොකද වෙන්නේ කියලා බලමු. array එක චුට්ටක් read කරමු. array එකේ මොකද කියන්නේ? multiple markers, the value of the local variable q is not used. The අන්තිම එක තමයි important type mismatch cannot convert from int to byte. int එකක් අපිට directly byte එකට assign කරන්න බෑ. එහෙනම් අපි එක cast කරන්න ඕනේ. Okay, right, මේක තමයි special scenario එකක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ scenario එක. byte එකට අපි කතා කරා 128 ඉන්න පුළුවන්ද? byte එක maximum range එක positive side එකේ plus 127. ඊට ඒකේ range එකේ ඉන්න බෑ. අන්න ඒ වගේ ලාටත් අපි cast කරන්න ඕනේ. මම මේකේ output එක චුට්ටක් ගන්නවා අපේ ඉගෙන ගන්න වැඩිපුර discuss කරන්න ඕනේ නේද? අපි මේක පොඩ්ඩක් cast කරලා පස්සේ මොකද output එක එන්නේ කියලා බලමු. 128 positive දුන්නම ආවේ 128 minus. Right?
129 දෙමු. 129 දුන්නොත් ඒ අවුට්පුට් එක එන්නේ -127. මොකද්ද මේ ලොජික් එක? ඔයාලට තේරුම් ගන්න පුළුවන්. අපි ලාස්ට් එක්සැම්පල් එක මෙතනදී කරමු. 126. ඕකේ මම අගේන් එන white board එකට පොඩ්ඩක් බලන්න මේක මොකද්ද මෙතන වෙන්නේ කියලා කියන්න. byte එකේ ප්‍රධාන වශයෙන්ම ඔයාලා දන්නවා range එක -128 to +127 තියෙන. ඕකේ ඉතින් අපි මුලින්ම දෙන වැලියු එක මොකද්ද? 128 වට යට ඉන්න බෑ කාස් කරා. ඉතින් මොකද්ද how many the range එක difference එකනේ එකක් තමයි ඉස්සරහින් ඉන්නේ නේ. ඒතර මේ 1 එක එයා ඉටරේට් කළා යාගේ ඊළඟ ඉටරේෂන් එකේ තියෙන මයිනස් වැලියු එකට පාස් කරනවා. කියන්නේ 128. අපි 129 දුන්නොත් වෙන්නේ එයා දෙකක් ඉස්සරහින් ඉන්නේ නේ. ඒතර 2 වැලියු එකක් shift වෙනවා. පළවෙනි එක 128 ගියා. දෙවෙනි එක -127 වලට යනවා. 130 දුන්නොත් 3 වැලියු. ඒතර 1 -128 -127 finally -126. ඔන්න ඔය විදිහට තමයි out of range number එක byte එකකට වගේ පොඩි number එකකට දුන්නොත් කොහොමද ඒක calculate කරලා output එක එන්නේ කියලා. Okay right. අපි ඊළඟට තවත් important දෙයක් තියෙනවා float වලදී. float වලදී මම කතා කරා අපි අනිවාර්යයෙන්ම literal එක දෙන්න ඕන කියලා. අපි මෙතනදී theoretical discuss කරමු. දැන් මොකද primitive casting එකේදී අපි ඒක හොඳට explain කරන්න පුළුවන්. right. මම literal එක නැතුව assign කරනවා. මොකද ඒක? හොඳට කියන්න. ඒක තමයි the type mismatch cannot convert from double to float. අර අපේ byte එකේ මේ explicit casting එකට සමාන එකක් ආවේ නේද? ඒතර මේ 15.5 කියන්නේ float එකක් නෙමෙයි. ඇයි ඒ? floating point numbers වලට තියෙන default data type එක කියන්නේ double. ඒතර 15.5 කියන්නේ double. double කියන්නේ large type එක. ඒතර float එකට දෙන්න පුළුවන් direct cannot. එතකොට අපිට options දෙකක් තියෙනවා මේ එකෙන් වෙරෙන්න. එකක් explicit casting. ඒ තමයි ඔය float එකට cast කරන්න ඕන. එතකොට okay. නැත්තම් අපි already discuss කරා මෙයාට literal එකක් තියෙනවා float වලට capital F or simple F identify කරන්න. ඒක දෙන්න. එතකොටත් ඔය ප්‍රශ්නෙට උත්තරයක් තියෙනවා. okay දැන් මම හිතනවා මේ කලින් පාඩමේ කතා කර අපි idea එක මම නිකන් literal කිව්වා විතරයි. ඇයි අපි use කරන්න ඕනේ කියලා. මෙන්න මෙතන තමයි really ඔයගොල්ලෝ දැනගන්නේ ඇයි අපි use කරන්න ඕනේ කියලා. okay right. primitive casting section එක අපි මේ දක්වා practical theory discuss කරා. මම හිතනවා ඔයාලට අවබෝධයක් ආවා මෙතනදී මොකද වෙන්නේ කියලා. අපි ඊළඟ section එක තියෙන්නේ question discussion එක. අපි ඊට කලින් ඔයගොල්ලෝ පාඩම මේක දක්වා කරපු පාඩම කොහොමද පොඩ්ඩක් reference කරලා ඊළඟ section එකේදී අපි thank you very much.